මොකද කාලකන්ණියෙක් එක එකතු වෙලා තමන් කාලකන්ණි වෙනවට වඩා හොඳ මිත්‍රයෙක් නැත්තම් තනි දැන් ඊළඟට බලන්න දැන් ෂණික වෙන්නේ අනිත් කෙනාගේ සැපත ගැන සැපය ගැන ඒ කියන්නේ නිතරම ලෝකේ යන්නේ කුණු පැත්තට. දැන් අර ළමයාගේ ඇසුරට වැටිලා. ඔය දරුවෝ මතක තියාගන්න මේ ලෝකේ ගොඩාක් වෙලාවට දුවන්නේ මේ කුණු පැත්තට. කුණු වෙන නරක වෙන පැත්තට තමයි ගොඩක් වෙලාවට වැඩ කරන්නේ. දැන් හොඳට බලන්නකො අපේ හිතට එක පාරටම දෙයක් ගැන එන්නේ බොහොම මෛත්‍රී සහගත චේතනාවක්ද නැත්නම් තරහද? නේ? දැන් මෛත්‍රිය කියන එක හුරු කරන්න ඕන එකක්. දැන් ඊළඟට බලන්න දැන් ෂණික වෙන්නේ අනිත් කෙනාගේ සැපත ගැන සැපය ගැන සතුටක්ද? අනේ හොඳයි මෙයා මෙහෙම දිනුනලා ඉන්නේ කියලා සතුටක් දෙන්නේ නැත්නම් ඊර්ෂ්‍යාවද? ඊර්ෂ්‍යාව. ෂණික වෙන්නේ ඒක. ඒ මොකද නිතරම ෂණික වෙන දේ තමයි ලෝකේ නිතරම යන පැත්ත. නරක දෙයට තමයි මේ ලෝකේ මෙහෙම ඇලවිලා තියෙන්නේ. ඒතර මේ ලෝකේ කෙනෙකුට හොඳ විදිහට ඉන්න නම් මේ ලෝකේ කෙනෙක්ට හොඳ පැත්තට යන්න නම් උත්සාහයක් ගන්න වෙනවා. මොකද මේක ඇලවිලා තියෙන අර පැත්තට. එයා ඔහේ හිටියොත් අතපය අකුලගෙන ගඟත් එක්කම ගහගෙන යනවා. ඒක පුතා මේ ලෝකේ හැටි. හොඳට බලන්න දැන් කුණු වෙච්ච අඹ ගෙඩියක් හොඳ අඹ ගෙඩියක් ළඟ මෙහෙම එකට ගෑවෙන්න තිබ්බොත් කුණු වෙච්ච අඹේ හොඳ අඹයක් වෙනවද නැත්නම් හොඳ අඹේ කුණු වෙනවද? අන්න ඒ වගේ. දරුවෝ අපිව හම්බෙන්න එනවා. ඇවිල්ලා ඒගොල්ලන්ගේ ප්‍රශ්න ගැටලු කියද්දී ඒ ගැටලු වල මුල ඉන්නේ කුණු කෙනෙක්. කුණු වෙච්ච කෙනෙක්. කුණු මුණ අදහස් තියෙන කෙනෙක්. ඇසුරට ඇවිත් විනාශ වෙච්ච ජීවිත ගොඩාක් තියෙන ඒවා. හොත්තට හොයලා බලන්න. මිනිස්සු වැරදි කරන්න පෙළඹෙන්නෙම තවත් වැරදි කරන කෙනෙක් හින්දා. දැන් ඔය ගෙවල් වල හොද්දට ඉන්න ළමයි ඉන්නවා. මල් වගේ හොඳ ලස්සනට හැදෙන දෙමව්පියන්ට ආදරෙන් ගෞරවයෙන් සලකන වචනයට කීකරු හරි හොඳ ළමයි. දෙමව්පියෝ බලන්න ඕන ඇත්තටම මේ ඒ තමන්ගේ දරුවා ඒ හැසිරීම වෙනස් කරනවා නම් මුරණ්ඩු වෙනවා නම් කියන දේ අහන්න නැත්නම් ඒ ළමයා ආශ්‍රය කරන ටීම් එකේ ඒ ටයිප් එකෙක් ඉන්නවා. අනිවාර්යයි එහෙමම තමයි. තනිව නොමග යන්නේ. අනිවාර්යෙන් ඒකට මුලට පෝර දාන්න කෙනෙක් ඉන්නවා. දැන් හොඳට ඉන්න ගෑනු ළමයි ඉන්නවා. ජීවිත අවුල් කරගෙන විනාශ වෙලා යනවා සමහරට කෙල්ලෝ. මේක පුදුම සහගත දෙයක් පුතා. ලෝකේ තව කෙනෙක් හොඳ කෙනෙක් කරන්නෙත් තව කෙනෙක් නරක කෙනෙක් කරන්නෙත් ඇසුරට එන කෙනා. මට මේ පුතෙක් ඇවිල්ලා කිව්වා සර් මුල් කාලේ සර්ගේ මේ පන්ති මම ආවා. පස්සේ මගේ හිත වෙනස් කළා කිව්වා යාළුවෝ. පස්සේ වෙනස් වුණ හින්දා යාළුවෝ නිතර මේ සර්ට බනින එකලු කරන්නේ. නිතර බනින එක. මොකද ඒගොල්ලන්ගේ සර්ට නිතර බයිනවා. දැන් ගුරුවරයෙක්ට උනත් පන්තියක තව ගුරුවරයෙක්ට නොබැන ඉඳ හිතෙන්නේ හරි කලාතුරකින්. නිතරම හිතෙන්නේ මේ තව කෙනෙකුට බැන එක්ක වීඩියෝ දානවා බනිනවා. ඉතින් ඔය චීත්ත වැඩ කර කර ඉඳ හිතෙන්නේ මේ ඒ අර කුණු පැත්තට තමයි බර. බලන්නකො හැටිනේ. ඒ ලෝකේ ස්වභාවය පුතා. එහෙනම් ඇසුරට නිතර හොඳ කෙනෙක් ගන්න. හොඳ මිත්‍රයෙක් හොයන්න. හොඳ මිත්‍රයෙක් නැත්තම් තනිව ඉන්න එක වටිනවා. ඇත්තටම. මොකද කාලකන්ණියෙක් එක එකතු වෙලා තමන් කාලකන්ණි වෙනවට වඩා හොඳ මිත්‍රයෙක් නැත්තම් තනිව ඉන්න එක වටිනවා. ඒ නිසා හොඳ යාළුවෙක් හොයාගන්න. මම ඔහොම චරිත ඕන තරම් දැකලා තියෙනවා. මගේ ජීවිතේ මටත් මුණ ගැහිලා තියෙනවා. මුල් කාලේ ඉන්නේ අම්මා මොකුත් නැහැ. නේද? ආචාර්ය මහාචාර්ය වෙලා ඉන්නේ. මෙන්න යකෝ පස්සේ කාලෙක බලනකොට ඔන්න හම්බෙනවා කොහේ හරි තැනක. මූණ දෙන්නත් බෑ සමහර විට. එහෙම රඟන චරිතවලට කවදාකවත් දියුණුවක් නැහැ පුතා. දියුණුව ලැබෙන්නේ උත්සාහයට. උත්සාහ කරන මිනිහට රඟන්න වෙලාව නැහැ. උත්සාහ කරන මිනිහට තියෙන්නේ තමන්ගේ දියුණුව පිණිස උත්සාහ කරන්න වෙලාව විතරයි. රඟන්නේ හිස් චරිත. ඒ නිසා ඔයදරුන්ට මම දෙන්න උපදේශක්. ඔය පන්තිවල හරි ඉස්කෝලේ හරි ගුරුවරුන්ට බැන රඟන චරිත ඉන්නව නේද? ජීවිතේට පුතා පෙරපිනක් තිබ්බොත් ගොඩේයි. එහෙම නැත්තම් නම් ගොඩ යන්න හම්බෙන්නේ නැහැ. නිශ්ශබ්දව වැඩ කරන්න. යාළුවන්ට උදව් කරන්න. බය නැතුව උදව් කරන්න. ඇයි දන්නවද ඔය ළමයි මෙරිට් එහෙම ගියොත් ඒක තවත් කෙනෙකුට මේ මෙඩිසින් යන්න උදව්වක්. ඔයාලා හොඳට උදව් කරන්න. යාළුවෝ දිහා බොහොම සුබවාදීව දකින්න. ඊර්ෂ්‍යාව අතාරින්න. මොකද යාළුවෙක්ට ඊර්ෂ්‍යා කළා කියලා වැඩක් නැහැ. තවත් අම්මෙක්ගේ තාත්තෙක්ගේ දරුවෙක් නේ පුතා. ඔයාලා එහෙම හිතන්න. අනේ මගේ යාළුවාට හරියනවා කියන්නේ තව අම්මෙක් තාත්තෙක් සතුටු වෙනවා. මගේ අම්මා තාත්තා මං ගැන සතුටු වෙනවා වගේ තමයි මගේ යාළුවාගේ අම්මා තාත්තා එයා ගැන සතුටු වෙනවා. එහෙමයි යාළුවෝ දිහා බලන්න ඕන. ඔය දරුවෝ නිහතමානී වෙන්න, නිහතමානී ඉඳලා නිහතමානීව දියුණු වෙන්න, මිනිස්සුන්ටත් උදව් කරන්න, මිනිස්සු අතර ආදරයට, ගෞරවයට, බහුමානයට ලක් වෙන්න. ඊට පස්සේ ජීවිතේ දිනපු කෙනෙක් විදියට කවදා හරි මේ ලෝකෙන් යන්න.